ඉතින් අද වීඩියෝ එක C variables ගැන. ඉතින් මේ variable එකක් කියන්නේ මොකක්ද? variable එකක් අපිට අවශ්‍ය වෙන්නේ අපේ program එකට අපිට ඉස්සරහට පාවිච්චි කරන්න වෙන ඕනෙම value එකක් store කරගන්න. උදාහරණයක් විදිහට අපි හිතමු අපිට pencil එකක් තියෙනවා. ඒ pencil එක අපිට තියාගන්න pencil box එකක් ඕන වෙනවා. ඉතින් මෙතනදී අපේ variable එක වෙන්නේ pencil box එක අපේ value එක වෙන්නේ pencil එක. ඉතින් අපිට ඒක store කරගන්න ඕනේ වෙන location එකට තමයි අපි variable එක කියන්නේ. ඉතින් සරලවම මෙන්න මේ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. අපි බලමු variable එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම අපි variable එකක් හදාගන්නකොට variable එකේ data type එක මුලින්ම දෙනවා. සාමාන්‍ය space එකක් තියලා ඊට පස්සේ අපි variable එකේ name එක දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට variable එකට value එකක් assign කරන්න. right. ඉතින් ඔන්න විදිහට තමයි සරලව අපි variables හදාගන්නේ. ඉතින් මේ variable හදාගන්නකොට අපිට variable එකට දෙන name එක අපිට ඕන විදිහට නිකම්ම දෙන්න බෑ. ඒකට අපිට වෙනම rules ටිකක් තියෙනවා. ඉතින් variable name එකක් අපි හදාගන්නකොට ඒකට අපිට වෙනම rules ටිකක් තියෙනවා. right. අපි බලමු ඒ rules මොනවද කියන එක ඊළඟට. ඉතින් මම මෙන්න මේ විදිහට මල්ටි ලයින් කමෙන්ට් එකක් දාලා මේ කමෙන්ට් එක ඇතුලේ මම දාගන්නම් මේ rules ටික මොනවද කියන එක. ඉතින් මම මේ ටික ටයිප් කරගෙන ඉන්නේ නැහැ. ලේසියට අරගෙන මේ විදිහට copy paste කරගන්නවා. right. ඉතින් මේවා ටික තමයි අපිට generally පාවිච්චි කරන්න තියෙන rules. ඉතින් අපිට මේ name එකට use කරන්න පුළුවන් letters, ඒ වගේම digits, ඒ වගේම underscore එක. ඒ වගේම name එක අනිවාර්යයෙන්ම letter එකකින් හරි underscore එකකින් හරි පටන් ගන්න ඕනේ. මේක digits එකකින් එහෙම නැත්නම් number එකකින් පටන් ගන්න බෑ. ඒ වගේම මේ variable name එක අනිවාර්යයෙන්ම case sensitive. අපි හිතමු උදාහරණයක් විදිහට ඔයා variable එකක් declare කරනවා, variable එකක් name කරනවා capital A වලින්. ඔයාලා මේ variable එකම simple A වලින් අහපව් value assign කරන්න හරි variable එක print කරන්න හරි පාවිච්චි කරන්න බෑ. ඔයා capital A use කරා නම් අනිවාර්යයෙන්ම Aමයි use කරන්න ඕනේ. ඒ කියන්නේ මේක case sensitive වෙනවා අනිවාර්යයෙන්ම. right. ඊට පස්සේ අපිට මේ name එකට white space තියන්න බෑ. ඒ වගේම special characters පාවිච්චි කරන්න බෑ. උදාහරණයක් විදිහට hash, at, percentage mark වගේ දේවල්. ඒ වගේම අපිට වෙන් වෙච්ච වචන, ඒ කියන්නේ අපිට මේකේ හම්බෙන keywords අපිට පාවිච්චි කරන්න බෑ. උදාහරණයක් විදිහට if, else, while මෙන්න මේ වගේ words අපිට variable name විදිහට පාවිච්චි කරන්න බෑ. මොකද ඒවා program එකේ තියෙන අනිවාර්ය keywords වෙන නිසා. ඉතින් ඒ නිසා අපිට මෙන්න මේ rule ටිකට අනුව තමයි variable හදාගන්න වෙන්නේ. ඉතින් අපිට මෙතන මේ print hello world කියන එක වැඩක් නැති නිසා මම අයින් කරගත්තා. right. මම මේ විදිහට variable ටිකක් මෙතන values දාලා declare කරගෙන යන්නම්. ඉක්මනටම ඔයාලට මේ variable කියන එක ගැන idea එකක් ගන්න. right. ඉතින් මම මේ විදිහට int එකක් float එකක් ඒ වගේම double එකක් ඒ වගේම ඡායකුත් මේ විදිහට මෙතන variable එක declare කරලා ඒකට value assign කරගන්නම්. එතකොට මට පුළුවන් ඔයාලට මේ ටික print කරලා මේ variables ගැන සරල අදහසක් දෙන්න. right. ඉතින් මම variable ටික declare කරලා ඒවට value assign කරගෙනම ඉවරයි. ඉතින් මම දැන් last තියෙන මේ variable ටික print කරන්න. ඉතින් printf keyword එක දාගත්තා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් format specifier කියලා එකක් ගැන කිව්වා කලින් data type video එකේදී. ඉතින් එන්නේ විදිහටම මට මෙතනදී මේක print කරගන්න format specifier එක අවශ්‍ය වෙනවා. ඉතින් අපි සාමාන්‍ය printf එක ඊට පස්සේ වරහන් ඊට පස්සේ double quotation ඇතුලේ format specifier එක දාගන්නවා. ඊට පස්සේ double quotation වලින් එළියට ගිහිල්ලා කමා එකක් දාලා තමයි අපේ කමා එකක් දාලා සාමාන්‍ය coding standard වලට අනුව පොඩි space එකක් එක ස්පේස් එකක් තියලා තමයි අපි
වේරියබල් එක ටයිප් කරන්නේ. ඉතින් ඔය විදිහට තමයි අපි සාමාන්‍ය වේරියබල් එකක් ප්‍රින්ට් කරගන්නේ. රයිට්. ඉතින් මම මෙතනට දෙන්නම් ෆෝමැට් ස්පෙසිෆයර් එක පළවෙනි එකේ int අපිට මෙතන %d එහෙම නැත්නම් %i පාවිච්චි කරන්න පුළුවන්. රයිට්. කමාන්ඩ් එකක් දාලා මම මේ විදිහට දාගන්නම් අපේ වේරියබල් නේම් එක. රයිට්. ඊට පස්සේ මම මේක ලේසි නිසා කොපි කරගන්නම්. පල්ලයට මම මේ විදිහට දාගන්න වේරියබල්ස් ටික ඔක්කොම අපිට දාගන්න පුළුවන් වෙන විදිහට. ඊට පස්සේ මම ෆෝමැට් ස්පෙසිෆයර් එක වෙනස් කරගන්න මේ විදිහට වේරියබල් නේම් එකත් එක්කම. රයිට්. ඉතින් මම මේ විදිහට ඔක්කොම ටික දාලා ඉවරයි. හරි. ඔව් පේන අඩුපාඩුවක් නෑ. අපි මේක රන් කරලා බලමු. රයිට්. ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවා. නමුත් පුංචි අවුලක් තියෙනවා. අපිට මේක print වෙච්ච ඒවා එකට තියෙන නිසා පැහැදිලිව හොයාගන්න බෑ. ඒක නිසා අපි මේකට new line character එකක් දාගමු. මම මේ විදිහට හැම එකටම new line characters add කරන්න. එතකොට අපිට line එකෙන් line එකට මේ variables වෙන වෙනම පිළිවෙලකට බලා ගන්න පුළුවන්. නැත්නම් අපිට අවශ්‍ය කරන tab space එකක් උනත් තියා ගන්න පුළුවන් /d දාලා. right. ඔයාලට දැන් පේනවා මේක පැහැදිලි. මෙන්න මෙතන පුංචි දෙයක් තියෙනවා. float එකේ ඔයාලට පේනවා ඇති. අපි දීලා තියෙන්නේ දශම ස්ථාන 2යි. හැබැයි දශම ස්ථාන 6කට මේක print වෙලා තියෙනවා. ඉතින් මේක අපි දෙකට print කර ගන්න ඕන නම් මෙන්න මේ විදිහට 0.2 කියන එක අපි float in 0.2 කියන එක මේ විදිහට දා ගන්න පුළුවන්. double එකටත් මේ විදිහටම දා ගන්න පුළුවන්. right. දැන් ඔයාලට පේනවා මේක ආපහු දශම ස්ථාන 2කට සහ 3කට print කරගෙන තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ වීඩියෝ එකේ අපිට කතා කරන්න තියෙන්නේ. තව පුංචි දෙයක් අපි මේක කතා කරමු. variable එක value එක වෙනස් කරන විදිහ. සාමාන්‍යයෙන් මම මේක int එකේ විතරක් මේක කරලා පෙන්නන්නම්. අපි variable name එක දාගත්තා. ඒක සමානයි. අපි 5 වෙනකොට 6 වගේ දාගමු. 6 දාගමු. right. මේ විදිහට මම value එක වෙනස් කරා. ඉතින් මෙතනින් එහාට මේ num කියන variable එකේ value එක වෙන්නේ 6. ඉතින් අපි මේක print කරලා බලමු. right. මම ලේසියෙන් මේකම copy paste කරගත්තා. right. අපි දැන් run කරන්න බලමු. ඉතින් මෙතනදී අපි වෙලා තියෙන්නේ වෙන value එකක් assign කරලා තියෙනවා. assign new value. right. අපි මේක print කරන්න බලමු. right. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට පල්ලෙහා number 6 කියන එක print වෙලා තියෙනවා. ඉතින් variable එක value එකත් අපිට මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. right. ඉතින් අද වීඩියෝ එකේ variable ගැන අපි කතා කරලා ඉවරයි. ඊළඟ වීඩියෝ එකකින් අපි set වෙමු C ගැන තවත් ඉස්සරහට කතා කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.